අයිබෝන් කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකකින් ගෙන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ Word document එක, ඒ කියන්නේ ඔයගොල්ලෝ හදා තියෙන document එක, එහෙම නැත්නම් හදපු document එක අනවශ්‍ය page එකක් කොහොමද අයින් කරගන්නේ කියලා තමයි අද කතා කරන්න යන්නේ. අද මේ වීඩියෝ එකෙන් ක්‍රම කීපයක් කතා කරනවා. මොකද එක ක්‍රමයකට කරගන්න බැරි වුණොත් එහෙම මේ කියන එක ක්‍රමයකින් හරි ඔයාලට මේ page එක delete කරගන්න පුළුවන් වෙයි. ඉතින් මේ විදිහට මේක page 43ක් විතර තියෙන Word document එකක්. ඉතින් මේ විදිහට තමයි මේ ડોකියුමන්ට් එක තියෙන්නේ. මුල්ම ක්‍රමයේ විදිහට තියෙන්නේ අපි මේ විදිහට page එක සිලෙක්ට් කරගන්න අපිට අවශ්‍ය නැති. අපි තුමු මේ page එක අවශ්‍ය නැහැ කියලා. එතකොට අපි මේ page එකේ තියෙන content ඔක්කොම මේ විදිහට සිලෙක්ට් කරගෙන delete හරි backspace හරි ඔබන්න. එතකොට මේ page එක එතනින් අයින් වෙලා යනවා. ඒක තමයි පළවෙනි ක්‍රමය. ඊළඟ ක්‍රමයේ විදිහට බලුවොත් එහෙම අපි මෙහෙම පල්ලෙහාට ගිහලා බලනකොට සමහරවිට අපේ අවසාන page එකක් හැදිලා තිනවා හිස් එහෙම නැත්නම් වචන දෙකක් තුනක් වගේ තියෙන. ඉතින් අන්න ඒ විදිහට page හැදෙනවා ගොඩක් අපේ documents වල. ඒ page එක අයින් කරගන්නේ මෙන්න මේ විදිහට මේ page එකේ ගිහිල්ලා කර්සර් එක තියලා මෙහෙම backspace ඔබාගෙන යන්න උඩට අන්න එතකොට ඔයාලට පේනවා ඇති ඒ අටම අන්තිම තියෙන page එක අයින් වුණා. ඒ විදිහටම අනිත් ඒවාත් කරගන්න පුළුවන්. මැද හිස් page එකක් තියෙනවා backspace ඔබාගෙන උඩට යන්න. එතකොට ඒ page එක අයින් වෙලා යනවා. ඊළඟට කතා කරන option එක තමයි අපිට navigation pane වලින් අයින් කරගන්න පුළුවන්. එතකොට දැන් මේ version එකේ නෑ වැඩ කරන්නේ නැහැ. මොකද දන්නේ ඒ වුණාට අනිත් අලුත් version එකේ නෑ වැඩ කරනවා ඒක. view එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ navigation pane කියන එක on කරගන්න. එතකොට ඔයගොල්ලන්ගේ මුලින්ම වැඩෙන headings කියන එකට ඊට පස්සේ තියෙන pages කියලා එකක්. එතකොට මේ pages වල තියෙනවා මෙන්න මේ විදිහට ඔයාගේ pages ටික සම්පූර්ණයෙන්ම content එක. එතකොට මෙතනින් මේ වගේ his page එක select කරලා delete කරාට පස්සේ ඒක delete වෙනවා. ඊළඟට කතා කරන්න යන්නේ ඔයගොල්ලන් Word document එකේ සමහරලාට මේ his pages ඇති වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ alignment එක වෙනස් කරගෙන යනකොට his pages තියෙන්න පුළුවන්. එතකොට සමහර වෙලාවට ඒවා normal ක්‍රමයකින් අයින් කරගන්න බැරි වෙන්න පුළුවන්. එහෙම මම කලින් කිව්ව ක්‍රම වලට අයින් කරගන්න බැරි වුණොත් එහෙම ඔයගොල්ලන්ට බලන්න ඕනේ මොන හරි break එකක්, section break එකක්, page break එකක් වැටලා තියෙන්නේ කියලා. එතකොට මේ විදිහට his pages ඇති වෙනවා. ඉතින් මේ විදිහට මේ page එක කිට්ටුවට ගිහිල්ලා එහෙම නැත්නම් මේ page එකට කලින් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට මේ section break, page break බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන home එකේ paragraph වල මෙතන මේ symbol එකක්. අන්න එතකොට ඒකේ paragraph symbol එක on කරගන්න. එතකොට hide වෙලා තියෙනවා පෙන්නනවා. එතකොට ඔයාලට මෙතනදී පේනවා ඇති මෙතන section break එකක් කරලා ඊට පස්සේ තමයි මෙතන මේ his තියෙන්නේ කියලා. ඒක නිසා his page එකක් ඇති වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ section break වැටලා තියෙනවා. එතකොට මේ section break එක මෙන්න මේකත් එක්ක select කරලා අයින් කරගන්න. එතකොට ඔයාලට පේනවා ඇති මේ page එක අයින් වෙලා ගියා. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් අනවශ්‍ය section break එකක් එහෙම වැටලා තියෙනවා නම් ඒවා අයින් කරලා දාගන්න. එතකොට page එක අයින් කරලා දාගන්න පුළුවන්. ඉතින් section break වගේම page break වලිනුත් අපිට ඒ වගේ හිස් පිටු ඇති වෙන්න පුළුවන්. ඒ වගේ හිස් කරගන්නත් පුළුවන් අපිට page break එකක් දාලා. ඉතින් page break එකක් තියෙනවද කියලා හොයාගන්න මේ විදිහට දැන් මෙතන හිස් පිටුවක් තියෙන්නේ. ඊට පස්සේ අපි මේ symbol එකෙන් on කරලා බලනවා මොනවද තියෙන්නේ කියලා. ඒකට page break එකක් තියෙන්නේ. ඒක මෙන්න මේ විදිහට select කරලා ඊට පස්සේ අපිට පුළුවන් ඒක අයින් කරලා දාන්න. එතකොට පේනවනේ ඔයාලට හිස් එක අයින් වෙලා යනවා. ඊළඟට මේ විදිහට his pages ඇති වෙන්න තව බලපාන හේතුව තමයි paragraph symbol එක එන එක. එතකොට section break, page break නැතුව සමහර වෙලාවට දැන් අපිට මේ page එකක් සමහර ඒවා තියෙනවා මෙහෙම select කරලා delete කරගන්න බැරි. ඒ කියන්නේ ඒක paragraph symbol එක active වෙලා ඉතින් ඒ කියන්නේ අපිට ඒක බලා ගන්න පුළුවන් අර විදිහට කලින් වගේම symbol එක on කරලා බලපුවහම මේ වගේ symbol තියෙනවා මේ paragraph symbol එක. සමහර වෙලාවට මේක normal line කරගන්න බැරිනොත් මේ විදිහට on කරලා මේ ටික select කරලා මේ විදිහට අයින් කරගන්න. එතකොටත් මේ page එක අයින් කරලා දාගන්න පුළුවන් ඔයාලට. මේ වගේ සිම්බල් වලින් අපිට ලේසි වැඩේ කරගන්න අනවශ්‍ය දේවල් ඇක්ටිව් වෙලා තියෙනවා නම් ඒක හොයාගන්න පුළුවන්. headings, titles, header footers ඊට අමතරව page break, next page, section break අනම්මනම් මේ දේවල් ඇක්ටිව් වෙලා තියෙනවා නම් ගොඩක් ලේසි මේ විදිහේ සිම්බල් එක on කරලා ඒ ටික බලා ගන්න. මේ විදිහට තමයි Word එක අපිට ඕන නැති page එකක් අයින් කරලා delete කරලා දාගන්නේ. ඉතින් මේ ක්‍රම ටික තමයි basic ක්‍රම ටික. මේකෙන් ගොඩාක් දුරට අනිවාර්යයෙන්ම මේ ක්‍රම නම් වැඩ කරනවා. ඉතින් එහෙමක වැඩ කරේ නැත්නම් ඔයාගේ මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් යටින් comment එකක් දාගෙන යන්න. මේ වගේ office tutorial videos අපි මේ channel එකේ දාලා තිනවා ඉස්සරහටත් කරනවා. ඉතින් මේ වීඩියෝ ඔයගලන්ට වැදගත් වුණා නම් අපේ channel එක subscribe කරගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.